මේක ඔයා දැනගෙන ඉන්න ඕන iPhone tip එක. දවල් වෙලාවට අපි ෆෝන් එකේ බ්‍රයිට්නස් කොච්චර වැඩි කරත් ඒ මදි වගේ නේද? ඒ වගේම රෑ වෙලාවට ඔයාලා ලයිට්ස් නැති තැනක ඉද්දි බ්‍රයිට්නස් කොච්චර අඩු කරත් ඒත් වැඩි වගේ නේද? එහෙනම් මේ සෙටින්ග්ස් ටික දැම්ම චේන්ජ් කරගන්න. මුලින්ම සෙටින්ග්ස් වලට යන්න, පහළට ගිහින් ඩිස්ප්ලේ ඇන්ඩ් බ්‍රයිට්නස් කියන එකට යන්න. මෙතන තියෙන True Tone කියන එක ඕෆ් කරන්න. මේ ෆීචර් එක අපි ඉන්න එන්වයරන්මන්ට් එකේ විදිහට බ්‍රයිට්නස් ඇන්ඩ් කලර්ස් වෙනස් කරගන්නවා. ඒක නිසා මේක අපිට ඕන වෙන්නේ නෑ. දැන් මෙතනින් බැක් වෙලා ඇක්සසිබිලිටි වලට යන්න. දැන් පොඩ්ඩක් පහළට ගිහින් Face ID and Attention කියන එකට යන්න. මෙන්න මේ Attention and Aware features කියන එකත් ඕෆ් කරගන්න. මේකෙන් කරන්නේ අපි ස්ක්‍රීන් එක දිහා බලාගෙන ඉන්නවද කියන එක චෙක් කරන එක. ඔයා ස්ක්‍රීන් එක දිහා බලාගෙන ඉන්නේ නැති වුණොත් මේකෙන් ෆෝන් එකේ බ්‍රයිට්නස් අඩු කරනවා. දැන් මෙතනින් ආයෙමත් බැක් වෙලා ඩිස්ප්ලේ and text size කියන එකට යන්න. දැන් මේකේ යටම තියෙනවා ඔටෝ බ්‍රයිට්නස් කියලා එකක්. ඒකත් ඕෆ් කරලා තියාගන්න. දැන් අපි බලමු රෑ වෙලාවට බ්‍රයිට්නස් තවත් අඩු කරගන්නේ කොහොමද කියලා. ආයෙමත් සෙටින්ග්ස් වලට යන්න. මෙතනින් ඇක්සසිබිලිටි වලට යන්න. ආයෙමත් ඩිස්ප්ලේ and text size කියන එකට යන්න. දැන් මෙතන තියෙනවා reduce white point කියලා එකක්. ඒක ඔන් කරගන්න. දැන් අපි බ්‍රයිට්නස් අඩු කරොත් කලින්ට වඩා සෑහෙන්න ස්ක්‍රීන් එක ඩිම් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ වගේ තවත් යූස්ෆුල් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.